අපේ ටීම් එකේ එක්කෙනෙක්. Hi guys. Hi guys. අද අපි කරන්න යන්නේ පොඩි ගේම් එකක් නේ. මොකද කරන්න යන්නේ? පොඩි ගේම් එකක්. අද අපේ ගෙදරට යාළුවෝ දෙන්නෙකුත් ඇවිත් ඉන්නේ. අපි ඒ දෙන්නත් එක්ක පොඩි ගේම් එකක් කරන්න හදන්නේ. ඉස්සෙල්ලාම අතන තියෙනවා බැලූන්. හරිද? අපි ටීම් දෙකකට බෙදෙනවා. ඊට පස්සේ බැලූන් කකුලෙන් පුපුරගෙන පුපුරගෙන ඇවිල්ලා ඊට පස්සේ අතන කුරුම්බැටි හතරක් තියෙනවා. ඒ හතරේ මේ ටීම් සෙට් එක පෙරලන්න ඕනේ. හරිද? ඒ කියන්නේ හතරෙන්ම පෙරළුනේ නැත්තම් ආපහු මේ දුවගෙන ගිහිල්ලා කුරුම්බැටි අහගෙන ඇවිල්ලා ආයෙ වැලෙනකම මේ පෙරලන්න ඕනේ. හරිද? ඊට පස්සේ ඒ ටික පෙරලලා ඇවිල්ලා මෙතෙන්ට ඇවිල්ලා බෝතලේ උඩ දාන්න තියෙන්නේ. ටීම් දෙකේ දෙන්න. බෝතලේ හරි පැත්ත ආවොත් මේ එක එක කප් එක වට්ටන්න පුළුවන්. හරිද? ඊට පස්සේ අවසාන කෙනාට කොකා කෝලා බෝතලයක් වෙනවා. ඔයා එක ටීම් එක නේ. ඔයාගේ ටීම් එකට කවුද ගන්නේ? අපි දෙන්න එක ටීම් එක. චූටි යන්නේ. චූටි යන්නේ. අපි දෙන්න එක ටීම් එකේ මේ ඉන්නේ. ආ පැටියෝ කොහමද? කෑවද බං? කෑවා. දැන් මැදේ වටන් ගමු නේ. අපි හරි වටන් ගමු. ඔය දෙන්න රෙඩිද? හරි එන්න. අම්මෝ. තව දෙකක් තියෙනවා ඈ. දෙකක් තියෙනවා. මෙහා ඉවරයි. එළියට නේ. හරියන්නේ නෑ වගේ ඒක නෑ පාට අමාරුයි ඒක. අයියෝ. ආ හරි හරි. ඒකත් දැම්මා. පාට අමාරුවෙන් මේ දාන්න එක. මම බෑ ඒක. අනේ චූටි ඒක හරි යන්නේ. මගේ එක යන්නේ. අයියෝ. අයියෝ. කොහොමද අහලා දාන්නේ? දාන්නේ දාන්නේ. අපරාධය ඈ. දෙකක් වැටුණා. වැඩේ අමාරුයි. එහෙම තමයි තියෙන්නේ ගේම් එක. ආ නියමයි. එයාට එහෙන පළ පුරුද්දක් තියෙනවා. ආ තව එකයි තියෙන්නේ මේ මෙහාට තව එකක් තියෙන්නේ. අපේ ටීම් එකේ එක්කෙනෙක්. අයියෝ. වටින්න වටින්න. ආ අයියෝ එකක් අන්න. අයියෝ. වටින්න එපා වටින්න එපා. යම යම. අයියෝ. අපරාධය ඒක තිබ්බ නැත්නම් ඒක නෑ. මේක මොකෙන් දාන්නේ? ආ නියමයි. දැන් ටිකක් දිනලා තියෙන්නේ නේ. ඔව් දෙවෙනි වටේ මේ වටේ තියෙන්නේ. බාප්පේ අපි ගහලා බලමු මොකද වෙන්නේ කියලා. ආ ගහන්න ගහන්න ගහන්න. අයියෝ මෙතන මෙතන. තව ටිකයි. චූටි කුඩු පැටියෝ. චූටි. අයියෝ. චූටි ඉක්මනට යන්න. චූටි ඉක්මනට. අයියෝ. චූටි. අයියෝ චූටි චූටි අනේ. ඔය මේ පැත්තට. හරි ඉවරයි. චූටි තියලා. හරි. එහෙම බෑ ඉක්මනට කරන්න ඕනේ. බය වෙන්න එපා. ඕ චූටි හරියට දාන්න. අයියෝ. කප. කප්පේ නෑ නෑ. අයියෝ. කවුරු හරි දැක්කොත් පිස්සු. චූටි අනේ ඔයත් එහෙම කරන්න. චූටි තව ටිකක්. තව ටිකක්. එයා බෝතලේ වටලා වටලා. චූටි තව ටිකක් හරවන්න. අයියෝ. චූටි තව ටිකක්. එයා බෝතලේ වට්ටන එක. චූටි තව ටිකක් හරවන්න. චූටි තව ටිකක් අත හරවන්න. වැඩි අමාරු වෙගෙන ඉන්නේ. මේ වර බටපට ගහලා දාන් ගියා. කොහොමද? අයියෝ. දෙකයි චූටිට තව බිංදුවයි යන්නේ. අයියෝ. ආන් එහෙම මෙතෙන්ට දාන්නකෝ. ඔව් ඈ මෙන්න මේ මැදට දැම්ම නම් ආ මං කිව්වනේ. මං කිව්වනේ එහෙම දාන්න කියලා. මං කිව්වනේ. චූටි මං කිව්වනේ එහෙම දාන්න. අවුලක් තියෙනවා නෑ දැන් නම්. අයියෝ. හිතෙනවා. අපරාධේ. හිතෙනවා. දුවන්න දාන්න පුළුවන් බාප්පේ තව තුනයි තියෙන්නේ. අයියෝ. චූටි ඒ විදිහටම. දැන් නම් පොඩි සීරියස් ගන්න නෑ. චූටි ඒ විදිහටම. අයියෝ චූටි. අයියෝ චූටි. චූටි නෑ වගේ දැන් නම්. ගන්න නෑ. අපරාධේ ඈ. අපරාධේ දාන්න දාන්න. චූටි අර ඉස්සරලා දාපු විදිහටම දානවද? ඔව් බාප්පේ දාන්න. ඔව් යස්. තුනට තුනයි. ඒ මේ මෙයා ඕන හරි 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 චූටි. ඒ විදිහටම දාන්න. ඒ විදිහටම දාන්න. අයියෝ. අයියෝ. හොඳයි හොඳයි ගැම්මා අපේ ටීම් එකේ නේ. මේ මොකද වෙන්නේ? චූටි චූටි ඒ විදිහටම දාන්න. අයියෝ. වැඩක් නෑ වැඩක් නෑ. ආයේ. දාන්න ඕනේ තව තුනයි තියෙන්නේ බාප්පේ. ආ වැරදිනේ. බාප්පේ. ගැම්මා නම් දාන්නේ. අයියෝ තව තුනයි තියෙන්නේ බෝතලේ. චූටි අනේ චූටි. ඔව් අයියෝ දෙකයි. මට බෑ. ඊ බාප්පේ. මේ මට මොකද කියන්නේ මං එන්නද? කාන්න සිප් එකක් දෙන්න. මේ ඊකටු පෙමිලා තියෙන්නේ පැරදුනොත්. මොකද්ද දැන් කරන්නේ අයියෝ බාප්පේ ඕනේ. චූටි. මට නම් ජෝක් චූටි එක ගන්න බෑ මේක. චූටි. ඒ දිනුමට ඕනේ දිනුමට ඕනේ. චූටි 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 ඒ විදිහටම ඇයි ඈ? ඔයි. ඒක බෑ. මේ මම මේ හිතුවේ නෑ මෙහෙම වෙයි කියලා. මේ මම කතා හරි දැන් ඔයා ආ දෙකක් නෑ එකයි දෙකක් නෑ එකයි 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 තියෙන්නේ. ඔව්. අනේ බාප්පේ අනේ බාප්පේ පුළුවන් දිගට. ලොකු චූටි තව එකයි ඈ. අයියෝ චූටි හරියට බලලා. අයියෝ බාප්පේ. චූටි අනේ තව එකයි. අයියෝ. අනේ චූටි ඒක කොහොම හරි දාන්න. තව දෙකක් තියාගන්න. අර වැටෙනවා. බාප්පේ. චූටි හරි දා. අනේ බෑ බෑ මෙයාට බෑ මෙයාට බෑ. අයියෝ මම මේ කොහොමද බලන්නේ? අයියෝ ඔයා පොඩි ළමයින්ට පරාද වුණා. ඔයා පොඩි ළමයින්ට පරාද වුණා. ඇත්තටම හිතුවේ නෑ මෙහෙම දෙයක් වෙයි කියලා. නෑ එයාලට දෙන්න ඩ්‍රෝ නේ මැච් එක. ඩ්‍රෝ නෑ අපිට තමයි මැච් එක ඩ්‍රෝ දැන් ටොස් එක දාලා තමයි මැච් එක බලන්න වෙන්නේ. දැන් සමයිනේ නේ. ඔව් අප්පා. එතකොට දිනපු දෙන්න ආයෙ වටයක් තියෙනවා ඈ. දැන් අපේ දිනපු දෙන්න. ටීම් එකෙන් චුට්ටිය දිනු ඔයාලගේ එකෙන් ලොකු දිනු. මෙයා දෙන්නනේ. දැන් අපි ඒතර මේ දෙන්නගේ ගේම් එක තියෙන්නේ. දින ගන්න කෙනෙක් නෑ නේ හින්දා අපි මෙයාලට ලාස්ට් මැච් එක තියෙන්නේ. බෝතලේ දාන එක ගේම් එක. ටොස් එක ඔයා දාන්නද? පස්සේ දාන්න බෑ. අපි ටේල් ගන්න. හෙඩ් ද ටේල්? ටේල්. හරි හරි. ඔයාලා හෙඩ් අපි ටේල්. ටේල්. කො? යස්. ඔයා ටේල් ද කිව්වේ? හෙඩ්. අපි හෙඩ්. පටන් ගමුද? හරි හරි පටන් ගමු. අයියෝ අයියෝ අයියෝ. අයියෝ. ඊළඟ ඊළඟ. ඔව්. අයියෝ. ෂෑ. අපරාධය. අයියෝ. ෂෑ. මගෙත් වැඩි වෙනවා. විනාශ වෙනවා. ආ නියමයි. නියමයි නියමයි. මේක බෑ වගේ නෑ මෙයාලා දිනයිද? මොකද කියන්නේ? වෙලා යනකන් යා නෑ.. ආ. එතන තමයි වැරදි. ඇතුළට වෙන්න දාන්න ඕනේ. අයියෝ. එහෙම ඇතුළට වෙන්න ඌ. අපරාධය හල. මේ මේ. උඩ වැඩි ඈ. අපි මෙයාලට කප් ටිකක් අඩු කරා නම් ලේසි නේ. කමක් නෑ නේ. නියමයි නියමයි. ආ නියමයි. කොල්ලා ගැම්මට ආවා. ආ. අම්මට සිරි නියම තව එකයි ඈ. මම උඩ බැලුවේ නෑ මේක ගිහින්. අයියෝ. Yes. මොනවද කියන්න තියෙනවා මං නම් හිතුවේ පරදීවි කියලා මැච් එක. ආයේ මං අම්බෝ මෙයා දිනාගෙන ආවා කොහොම හරි සම වුණා. අන්තිම මැච් එකේ තමයි ඉතින් මෙයා කොහොම හරි මං වගේ කෙනෙක් ගැහුවානේ. ඉද්දි ගුඩ්ඩු ඈ. ඕ දින්නා දින්නා. ඇඟේ ඉඳන්. ඉතින් ඔය විදිහට තමයි අපේ ගේම් වීඩියෝ එක අද ඉවර වුණේ. ඉතින් ඔයාලට මේ වගේ වීඩියෝ ආයෙ ඕන නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අදට අපි ගිහින් එන්නම්. බයි. අපි ඉන්න කට්ටියට තියෙන්නේ මෙයාලට පොඩ්ඩක් ඇති. මෙයාලට පොඩ්ඩක් දෙන්න. අනේ කෝපේ වැලිද දන්නේ නෑ.